කරලා යන්නේ සොඳුරු මතක විතරක්ම නෙවෙයි තමුසෙ පිස්සෙක් වගේ දැඟලුවාට තමුසෙගේ හුළඟක්වත් එයාගේ ළඟින් යන්න මං ඉඩ තියන්නේ වස්සානය හේමන්තය සිසිරය ගිම්හානය පහු කරගෙන ගලා යන අපේ ජීවිත කතාව ලියවෙන්නේ අපිට උන විදියටමද හිසර විදින්න හතවත පිරෙන්න මල්සාරා පෙම්රස දැනෙන්න සවනට කියන්න කොඳුරා සමහර සිටුේෂන්ස් තියෙනවා එකිනෙකාට ෂෙයා කරගන්න බැරි තරමට කොම්ප්ලිකේටඩ් රෝසි මැඩම් මෙවනම මෙනු එක දැකලා අපි කොල්ල මැඩම් විතර නේ මලකන් වවුලේ ඔක්කොම දකින් ඉතම ආද සඳ පායන්න පායන්න සැරසි අඳුරට ලංගුණා කළුවර ලෝකේ පීඩා සිසිලෙන් පහන්නුණා චුම්මි මේ ආදර කතාව ඇතුලේ ඔබට මා හමු වේවි ඔබට ඔබ හමු වේවි ඔබට ජීවිතේ හමු වේවි